ඉතින් අදත් ඔයාව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අදත් ඔයා මේක තුලා ඉන්නේ ලංකා ගීක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මං අද අරගෙන ආවේ ඉමෝ ඇප්ලිකේෂන් එක ගැන වීඩියෝ එකක්. ඉතින් ඔයා ඉමෝ කිව්වට පස්සේ ඔයා බලන්නේ මේ වීඩියෝ එක බලලා වැඩක් නැහැ. මේ ඉමෝ ඇප්ලිකේෂන් එක ගැන මං දන්නවා කියලා. නමුත් මං ඉමෝ ඇප්ලිකේෂන් කිව්වා නොදන්න කරුණු පහක් ගැන තමයි මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. ඉතින් ඉමෝ ඇප්ලිකේෂන් මේ වෙනකොට ගොඩක් දෙනෙක් භාවිතා කරනවා. නමුත් ඒ භාවිතා කරන හැමදෙනාම මේ ක්‍රම පහ ගැන දන්නවා කියලා මං හිතන්නේ. දන්නේ නැති කට්ටිය ඉන්නවා කියලා හිතන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ දන්නේ නැති කට්ටිය වෙනුවෙන්. ඉතින් ඔයා මේ ගැන දන්නවද නැද්ද කියලා බලන්න ඔයාලට සිද්ධ වෙනවා මේ වීඩියෝ එක අවසානයේ තෙක් බලන්න. අවසානයේ තෙක් බලුවොත් ඔයාලා මේක ගැන ඔයා දන්නේ නැත්නම් ඔයාලට දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා දන්නවනම් තවත් යාළුවෙකුට දැනගැනීමට මේක ෂෙයා කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ මම කියලා දෙන කරුණු පහට අමතරව ඔයා වෙනත් කරුණු මොනවා හරි ගැන මේ ගැන දන්නවනම් අනිවාර්යයෙන් කමෙන්ට් සෙක්ෂන් එක විවෘතයි. ඔයා වෙනුවෙන් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයා දන්න දේ ගැන. ඉතින් වීඩියෝ එක එනකම් කියනවා ඔයා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක. ඒ බටන් එක එබෝත් විතරයි මම වීඩියෝ ඉදිරියේදී අප්ලෝඩ් කරොත් මුලින්ම ඔයාට වීඩියෝ එක බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයා මගේ YouTube Facebook page එක, ඒ වගේම Instagram page එක follow කරන්න නැත්නම් ඔයාට පුළුවන් ඒව follow කරන්න. ඒ වගේත් ඔයාට සමහර විට මේ වීඩියෝස් YouTube එකේ බලනට වඩා ඉක්මනින් Facebook එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම Instagram එකේත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් දැන් අපි වැඩි කතා කරන්න දුව වීඩියෝ එකට යමු. ඉතින් මේ දේ කරනවා බලාපොරොත්තු වෙනවා ඔයාට මුලින්ම සිද්ධ වෙනවා ඔයාගේ ඉමෝ ඇප්ලිකේෂන් එක Play Store එකට ගිහලා අලුත්ම ලේටස්ට්ම අප්ඩේට් එක කරගෙන ඉන්න සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට මම මගේ ඉමෝ ඇප්ලිකේෂන් එක අප්ඩේට් කරගන්නවා. ඔයාලට පේනවා දැන් ඉමෝ ඇප්ලිකේෂන් එක අප්ඩේට් වෙනවා. මොකද මේ දේවල් සපෝට් කරනවා වගේ ඉමෝ ඇප්ලිකේෂන් එක අප්ඩේට් කරලා තිබ්බොත් විතරක් වෙන නිසා. ඉතින් ඔයාලට පුළුවන් ඉමෝ ඇප්ලිකේෂන් එක ඔයාගේ කියන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරලා ඉමෝ කියලා ඩවුන්ලෝඩ් එකක් දාලා ඒතකොට ඩවුන්ලෝඩ් වෙන අලුත්ම ලේටස්ට්ම version එක. ඒක නිසා ප්‍රශ්නයක් වෙනකොට අප්ඩේට් කරන්න සිද්ධ වෙන්නේ. අප්ඩේට් එක තමයි ඔයාලට ඩවුන්ලෝඩ් වෙන්නේ. ඉතින් ඔයා මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරන් තියනම් ඔයාලට සිද්ධ වෙනවා Play Store එකට ගිහලා ඔයාගේ ඉමෝ ඇප්ලිකේෂන් එක අප්ඩේට් කරගන්න. ඉතින් මගේ ඇප්ලිකේෂන් එක දැන් මේ විදිහට අප්ඩේට් වෙනවා. අපි ටිකක් වෙලා මේ ඉමෝ ඇප්ලිකේෂන් එක අප්ඩේට් වෙනකන් ඉතින් මේ වගේ ඉමෝ ඇප්ලිකේෂන් එක අප්ඩේට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඕපන් කියන බටන් එකට ටච් කරලා මෙන්න මේ ඉමෝ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ඉමෝ ඇප්ලිකේෂන් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එකට යන්න තියෙනවා මෙන්න මෙතන උඩින්. ඒ account කියන තැන උඩ ඔයා ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙතන Explorer කියලා එකක් ඊට පස්සේ බලා ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මෙතන Explorer කියන එක උඩට යන්න ඕනේ. ගියාට පස්සේ ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා ඉමෝ ෆෝන් කෝල් කියලා. මෙන්න මේ ගුඩුවා ටච් එකක් දාන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඔයාලට මේකේ පේන ඉතින් මෙතන රීචාර්ජ් කියලා ගියොත් ඔයාලට පේමන්ට් එකක් කරලා මේ වගේ මේක රීචාර්ජ් කරගන්න වෙනවා. නැත්නම් ඔයාලට පුළුවන් ෆ්‍රී version එකට යන්න. ඔයාලට පේන ඉතින් get free කියලා තියෙනවා. මෙන්න මේ ගුඩ ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් වීඩියෝ එකක් බලලා ඒ වගේම ෆ්‍රෙන්ඩ්ස් ලාට ඉන්වයිට් කරලා මේකේ තියෙන ඩවුන්ලෝඩ් කරන්න තියෙන ඒවා ඩවුන්ලෝඩ් කරලා මේ වගේ දේවල් කරලා වීඩියෝ ඇඩ්ස් තියෙනවා මේ වගේ දේවල් බලලා ඊට පස්සේ ඔයාලට බලා ගැනීම එක මෙන්න මෙතන ඩයමන්ඩ්ස් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ඩයමන්ඩ්ස් ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලට හොඳ ඩයමන්ඩ්ස් ටික හම්බුනට පස්සේ ඔයාලට ඕනම රටකට මේ ඩයල් පෑඩ් එක කරා ඒ ඩයමන්ඩ්ස් වියදම් කරලා කෝල් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට ෆෝන් එකේ තියෙන contact numbers වලට උනම් මෙහෙම මේ ඉමෝ හරහා කෝල් ගැනීම හැකියාව තියෙන විශේෂයෙන්ම කියනවනේ මේක අනිත් ෆෝන් එකට කෝල් එකක් ගන්න මේ ෆෝන් එකේ ඉමෝ තියෙන්නම අවශ්‍ය නැහැ. ඔයාලට normal 1100 ෆෝන් එකකට උනත් මේක හරහා කෝල් එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟ එක තමයි ඔයාගේ ඉමෝ account එකේ settings ඇතුළට යන්න මේ විදිහට settings වලට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් තව settings කියලා බටන් එකක් තියෙනවා. මේක උඩට ඔයාලට ගියාට පස්සේ ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. general කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ දේ හරහා ඔයාලට පුළුවන් ඔයාගේ ඉන්න contact numbers වලට අදාළ දැන් මෙතන backup කියලා එකක් තියෙනවා. මෙන්න මේක උඩට ගියාට පස්සේ ඔයාගේ ඉමෝ account එකේ contact numbers තියෙනවනේ. ඒ කියන්නේ ඔයා එක ඉන්න contacts number වල සියලුම ඒ කියන්නේ එයා ඉමෝ එකකින් ඔයාට එයාගේ ඉමෝ එකට අදාළ එයා මොනවාරි ෆොටෝ අප්ලෝඩ් කරලා තියෙනවා නම් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා ඔයාට මෙහෙම අවශ්‍ය contact එක උඩ select එකක් දාලා ඔයාට මෙතන ඔයාට බලාගෙන මේ හැකියාව තියෙනවා start කියලා. මෙන්න මේ start කියන බටන් එක දුන්නාට පස්සේ එයාට අදාළ සියලුම දේවල් document contact අනම්මනම් තියෙන සියලුම දේවල් download වෙනවා ඔයාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟ එක තමයි මම කතා කරන්නේ ඔයාගේ ඉමෝ account එකට කවුද ඇවිල්ලා පිටින් ඇවිල්ලා ඔයාගේ ඉමෝ account එක බලලා තියෙන්නේ කවුද කියලා තමයි දැන් කියන්න යන්නේ.
ඉතින් ඒකටත් ඔයාලට කරන්න තියෙන්නේ ඊවාගේ ඊමෝ එකේ මෙන්න මේ වගේ settings ඇතුළට යන්න ගියාට පස්සේ ඔයාලට බලා ගැනීම හැකියාව මෙන්න මෙතන පොඩි bell icon එකක් තියෙනවා. මෙන්න මේ bell icon එකට touch කරලා පස්සේ ඔයාලට පේනවා recent visitor කියලා තියෙනවා. ඉතින් කවුරු හරි ඔයාගේ ඊමෝ එකට පිටින් ඇවිල්ලා බලලා තිබ්බනම් එයාගේ නම phone number එක වෙන්න නැහැ. නම වගේ එයාගේ ඊමෝ account එක ඔයාලට මෙතනින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ එයා කවුද කියලා බලන්න ඔයාලට ඒ ඊමෝ account එක ඇතුළට ගිහිල්ලා කෙලින්ම බලා ගැනීම හැකියාව තියෙනවා. ඔයාගේ ඊමෝ account එක බලලා තියෙන්නේ කවුද කියලා. ඉතින් ඊළඟ එක තමයි ඔයාට ඊමෝ භාවිතා කරනකොට දන්නවා ඇති ඔයා සමහරට අඳුරන්නේ නැති නම්බර්ස් වලින් සමහරට ඔයා අඳුරන කවුරු හරි යාළුවෙක් ඔයාට කරදර කරනවා වෙන්න පුළුවන්. මේ වගේ දේවල් සිද්ධ වුණොත් කොහොමද ඒකෙන් බේරෙන්නේ? ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මේ අදාළ chat එක ඇතුළට මේ වගේ යන්න. chat එකට ගිහලා ඔයාට මෙතන බලා ගන්න පුළුවන් 3 dot තියෙනවා. ඒකුඩ ඔයාට පේන ඇති බලා ගැනීමේ හැකියාව තියෙනවා. view profile කියලා මෙන්න මෙතන එකක් තියෙනවා. ඒ view profile කියන එකට touch කරලා පස්සේ ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. එතන උඩත් ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා 3 dot එකක් තියෙනවා. මෙන්න මෙතන dot උඩ ඔයා touch කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන block contact කියලා තියෙනවා. මෙන්න මෙතන block කියන එකට touch කරලා පස්සේ මේක ඔයාලට ඕකේ කරන්න විතරයි තියෙන්නේ. නැවත ඒ පුද්ගලයාට ඔයාලට message එකක්වත් call එකක්වත් එවීමේ හැකියාව නැහැ. නමුත් ඔයාලට යා message ඒ වගේ block කරලා තියෙන කෙනෙක් වුණත් ඔයාලට නැවත unblock කර ගන්න පුළුවන්. මෙන්න මෙතන tick එක off කරලා දැම්මට පස්සේ නැවත යාට ඔයා සමග connect වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට කියලා දෙන්නේ ඔයාට අදාළ ඔයාට අවශ්‍ය කරන chat එකකට wallpaper එකක් දාගන්න කොහොමද කියලා. ඉතින් ඔයාට අවශ්‍ය කරන chat එක ඇතුළට මෙන්න මේ විදිහට මුලින්ම යන්න ඕනේ. ගියාට පස්සේ ඔයාට බලා ගන්න dot තුනක් තියෙනවා. මෙන්න මේ dot තුන උඩ ඔයා touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගැනීම හැකියාව තියෙනවා wallpaper කියලා එකක් තියෙනවා. මෙන්න මේ wallpaper කියන එකට touch කරලා පස්සේ ඔයාට මෙතනින් ඔයාට ඕන නම් ඔයාගේ තියෙන gallery එකේ තියෙන ෆොටෝ එක මේ plus ලකුණු වල touch කරලා ඔයාට select කර ගැනීම හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාට මොකක් කර කලර් එකක් දෙන්න ඕන නම් මෙන්න මේ විදිහට කලර් එක දීලා මෙන්න මෙතන හරි ලකුණු උඩ touch කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒ කලර් එක ඒ contact එක ඇතුළට විතරයි add වෙලා තියෙන්නේ. වෙන contact වලට add වෙලා නැහැ. මෙන්න මේ වගේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා අද මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම නැරඹුවා නම් ඔයාට දැන ගැනීමට හැකියාව ලැබෙන්නේ නැති මේ මම කතා කරපු කරුණු පහ ගැන. ඉතින් මේ කරුණු පහ ගොඩක් දෙනෙක් මේ වෙනකොට දන්නවත් ඇති, සමහරවිට දන්නේ නැතු කට්ටියත් ඇති. ඒ දන්නේ නැතුව හිටපු කට්ටිය මේ වෙනකොට දැන් මේ වීඩියෝ එක බලලා ඒ කරුණු පහ ගැන දැනගන්න ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ කරුණු පහ ගැන ඔයාට දැනගෙන ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් තවත් යාළුවෙකුට මේ වීඩියෝ එක වැදගත් වෙන ඔයාගේ සෝෂල් මීඩියා හරහා මේ වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මොකද ඔයා ෂෙයා කරොත් තමයි මේ ගැන නොදන්න එක යාළුවෙක් හරි දැනගැනීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම මට සපෝට් එකක් විසින් ඔයාට මේක ලයික් කරන්න බලන්න. මොකද ලයික් කරොත් ඉදිරියේදී මට මේ වගේ වීඩියෝස් අරගෙන යනකොට ගොඩක් ලොකු රුකුලක් වෙනවා මේක ලයික් කරලා තිබ්බොත්. ඒ වගේම ඔයාගේ අදහස් පල්ලයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයාගේ අදහසක් මට ගොඩක් වැදගත් වෙනවා ඉදිරියේදී මේ වගේ වීඩියෝ හදනකොට. ඉතින් මේ වීඩියෝ කියන අදහස අනිවාර්යෙන් පල්ලයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම කලින් කිව්වා වගේ ඔයාලට පුළුවන් මගේ සෝෂල් මීඩියා වලට ඇවිල්ලා Instagram, Facebook, Twitter මේ හැම දෙයකටම ඇවිල්ලා ලංකා ගීක් කියලා සර්ච් එකක් දැම්ම මගේ pages බලා ගන්න පුළුවන්. ඒවට ඇවිල්ලා like කරලා ඒව එකත් එකතු වීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක එකතු කරන ගොඩක් ස්තුතියි ගිහිල්ලා නම් තවත් මේ වගේ වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙන්න මම අද සමු ගන්නවා. මන් තිරංජන නිතාරණ තවත් වීඩියෝකින් හමු වෙනවා.